අනුරාධපුර ඇතුළුණු වරකල කැණීම්වලදී ක්‍රිස්තුපූර්ව 700 සිට 674 කාලයේදී අනුරාධපුරයේ මුළුමනින්ම නගරයක් පැවති බවට සනාථ කරන සාධක හමු වී තිබූ බවයි හිටපු පුරාවිද්‍යා කොමසාරිස්වරයෙකු වූ ආචාර්ය සිරාන් ධර්මීකල මහතා පෙන්වා දෙන්නේ. මේ කැණීම්වලදී බ්‍රාහ්මීනවන පශ්චාත් ප්‍රවලන ලේඛන සහිත විවිධ වළං කැබලි හමු වී ඇති අතර මේවා අතර බ්‍රාහ්මී අක්ෂර කොටන ලද වළං කැබලිද ආදර්ශ දෙකක්ද හමුවීම විශේෂත්වයක්. මේ කැබලි තිබල අනුරාධ යන නාමයේ සටහන්ව තිබෙන බව පුරාවිද්‍යාඥයින් හඳුනාගෙන තිබෙනවා. අනුරාධපුරයේ ප්‍රතිෂ්ඨාපණය විජයරජුගේ ඇමතියෙකු වූ අනුරාධ යන නමින් හැඳින්වූ තැනැත්තෙකු නිසා ඇතිවන්නට ඇතැයි විශ්වාස කෙරෙන්නේ. මේ ප්‍රදේශය ශ්‍රී ලංකාවේ අතීත යටගියාව ලෝකයාට හෙළි කරන භූමි භාගයක් ලෙසයි පුරාවිද්‍යාඥයින් හඳුන්වන්නේ. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.